අද දින ක්‍රිප්ටෝ පුවත් සහ මිල යාවත්කාලීන කිරීම. ප්‍රධාන පුවත්. 1. උතුරු කොරියානු හැකර්වරුන් විසින් බයිබිට් ආයතනයෙන් සොරකම් කරන ලද ඩොලර් බිලියන 1.4ක එතීරියම් සාර්ථකව යථා තත්ත්වයට පත් කර තිබේ. 2. ෆයර්බ්ලොක්ස් ආයතනයෙන් නාඳුනන ලිපිනයකට සොලානා 16,746ක් මාරු කිරීමත් සමග වෙළඳපොළේ දැඩි කතාබහක් ඇති වී තිබේ. 3. මේ වසර තුළ ක්‍රිප්ටෝ සොරකම් හේතුවෙන් සමස්ත අලාභය ඩොලර් බිලියන 3.4 ඉක්මවා ගොස් ඇති බව වාර්තා වේ. 4. ඇමරිකා එක්සත් ජනපදය සහ ඉන්දියාව ලෝකයේ ක්‍රිප්ටෝ භාවිතය අතින් පෙරමුණ ගෙන සිටින බව නවතම දර්ශක පෙන්වා දෙයි. 5. ආයතනික ආයෝජකයින්ගේ සහභාගීත්වය වැඩිවීමත් සමග ක්‍රිප්ටෝ වෙළඳපොළේ ස්ථාවර භාවය වර්ධනය වී තිබේ. අද දින මිල ගණන්. 1. බිට්කොයින් ඇමරිකන් ඩොලර් 85,530. 2. Ethereum American dollar 2825. 3. සොලානා American dollar 121. 4. කාඩානෝ 135. 5. Ripple American dollar 184.